මල වදේ අනේ කෝල් එනවා වැඩක් කරගන්න දෙන්නෙත් නෑ. හෙලෝ හෙලෝ සැන්ඩ්‍රා, චතු ඉන්නවනේ. මම මේ අර පැය දෙකකට කලින් ඩ්‍රොප් කරලා ගියානේ. මල කෝලම් අනේ එයාගේ. එයා ඇපොයින්ට්මන්ට් එක කැන්සල් කරලා ගියා. කෝ ඉතින් ඔයාලා මේ පැත්තේ එන්නෙත් නෑනේ. නෝටියා කට් කරා නේද? පුංචි චතුවාද නංගි? හෙලෝ අංජනා. ආ බබා. බබා මේ කවුරු හරි මාව උස්සගෙන ගියොත් ඔයා මොකද කරන්නේ බබා? මට කොහෙන්ද අනේ එච්චර වාසනාවක්? හරි නරකයි අනේ පිහිලු නෙමෙයි. මරු වැඩක් තියෙනවා කරමුද? ඉතින් ඔහොම බෑනේ ඒකට. ඔහොම මේ පැත්තට එන්න. කිව්ව එක නෙමෙයි අනේ. බැරි වෙලාවත් මාව නැති වුණොත් හරි ඔයාව නැති වුණොත් හරි අපිට අපිව හොයාගන්න පුළුවන් මෙන්න මේක මෙන්න මේ විදිහට ඇක්ටිව් කරගත්තා. දැක්කද? ආ? තියාගන්න. කර තියාගන්න. මහත්තයා තැඹිලි ගෙඩියක් බොමුද මහත්තයා? ඔයත් තැඹිලි ගෙඩියක් වගේ තමයි යන්නේ. මේ ඒක නෙමෙයි ඔයා දන්නවනේ මං කවුද කියලා. අර මේ වයිෆ්ට ප්‍රැන්ක් දෙන්නේ රුමා රුමා. මොකද දන්නේ නැත්තේ මහත්තයෝ? මාර කෑමක්නේ කන්නේ. ඉල ඇට ටික ඉතුරු වුණාද? ඔයාලා මොනවද දන්නේ ඔය වීඩියෝ කරලා දාන්නේ පොඩ්ඩයිනේ. මේ ඒක නෙමෙයි මේ එනවා දැන් පොඩි වැඩක්. ඔයාගේ මූණත් තාඩුව දාගන්න පුළුවන් YouTube එකට. අම්මපා මෙහෙමම එන්නද මහත්තයා? ආ මේ ඔහොම එන්න එපා ඔහොම එන්න එපා. ඔහොම නෙමෙයි. ඔයාගේ රෙද්ද පොඩ්ඩක් කඩලා කොණ්ඩේ පොඩ්ඩක් ගලවලා පොඩ්ඩක් පොෂ් වෙලා සීන් එකේ එන්න. අන්න ඉන්නවා මහත්තයා. මටත් කන්න වේද දන්නේ නෑ.